Q. ඇත්ත වසල විසිරිලා නැද්ද? රජු නිදිව රැජිනිය හිස පිරිමැද්ද? දැන් රජු පමණි සේනාව සිසිකඩ බැද්ද? උඹට තේරෙන්නේ නැද්ද? තේරුම් කර මගේද වැරැද්ද? අපි පොඩි කාලේ ට්‍රෝමාස් මං හොයපු පිළියම්. උඹගේ ඔළුව කෑවේ වටේ උන් නිලියන්. ගරුත්වේ එක උනේ තිබිලා මිලියන්. ඔයාට මුල් ප්‍රශ්නේ මතකත් නෑ හේතු බිලියන්. සතුට ඒ කාලේ මතකද කරපුව නුඹේ චපල හිත පිරිමි නොරිද වේවා. ඔයා බේරෙන්නයි දන්නේ ජීවත් වී නැත පියසේ සිරසේ නුඹේ නැත මට හිතුණත් බිරියසේ සින්දු හන්දා මා අසාවිත් කරවන්න දෝන නතර මං එහෙම කරලා තව දානේ දුන්නා අතරින් පතර මගේ රැප් විතරමයි පාලු මැකුවේ මේ කතර මේවා සැවිට කරනන් ඒකි ජීවතුන් අතර ඔයාව රැජිනක් කරන්න යොන උනේ අරමුණින් දරා ගැනීම ඉවසීම විනය පර උනේ බැර උනේ නොකෙරු වැරදි එගිනට මං දර උනේ කසාදේ පැරදුනි දෙපස හැර උනේ අනාගතේ වෙලාවක තේරෙවි ඔයා ඉන්න බව මිත්‍යාවක එළියේ හෙව් සතුට ලදොත් මටත් කියන්න ඉන්න එපා වේදනාවක දැන් කවුද අග්‍ර ශ්‍රාවක.